සුබ දවසක් හැමෝටම. ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එක කතා කරන්න යන්නේ ඉතින් ඔයාලට අඩුවට බඩු ගෙනන්න පුළුවන් පොඩි ඔෆර් එකක් ඇවිල්ලා තියෙනවා Alibaba app එකේ. ඉතින් මෙන්න මේක ගැන තමයි අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා channel එකට පුංචි support එකක් දෙන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම වීඩියෝ කරලා like එකකුත් දාගෙන යමු. හරි අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම ඔයාලට මේකට Alibaba application එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන ලින්ක් එක මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේ Play Store එකට හරි ඔයා ගාව iPhone එකක් තියෙනවා නම් App Store එකට ගිහිල්ලා මෙන්න මේ Alibaba කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං ඇප් එක ඩවුන්ලෝඩ් කරන් තියෙන නිසා මෙතනින් මේ විදිහට ටච් කරලා ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට ඇප් එක ඕපන් කරද්දි සමහර විට පර්මිෂන් දෙන්න එයි. මේ පර්මිෂන් ඔක්කොම අලව් කරගන්න. හරි. මේ ඇප් එකට ගියට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම අපි මේකේ ඇකවුන්ට් එකක් හදා ගන්න ඕන. ඔයාලට මෙතනින් පල්ලෙහාන් බලා ගන්න පුළුවන් sign in කියලා බටන් එකක් තියෙනවා. මං දැන් මෙන්න මේ sign in කියන එකට ටච් කරගන්නවා. මෙතන අපිට sign in වෙන්න ක්‍රම ගොඩක් තියෙනවා. ඔයාලට Facebook එක හරහා එහෙම නැත්නම් Apple ID එක හරහා එහෙම නැත්නම් Google එක හරහා sign වෙන්න පුළුවන්. ඔයා Android phone එකක් යූස් කරනවා නම් මෙන්න මේ continue with Google කියන එකට ටච් කරගන්න. හරි මෙතන ගියට පස්සේ ඔයාගේ email address එකක් පෙන්නයි. මෙතනින් ඔයාගේ ෆෝන් එකේ තියෙන email address එකක් දීලා මේකේ email address එක උඩ ටච් කරලා මේකේ ඉස්සරහට ඔයාලට යන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාගේ email address එක උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. මෙතන පල්ලෙහා ඔයාලට බලා ගන්න පුළුවන් continue කියලා බටන් එකක් තියෙනවා. මං දැන් මෙන්න මේ continue කියන එක උඩ ටච් කරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආවට පස්සේ පල්ලෙහෙන් skip for now කියන එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ account එක මෙන්න මේ විදිහට ක්‍රියේට් වෙනවා. හරි දැන් අපි බලමු මොකද්ද මේ ඇප් එක කියලා. ඉතින් මේකත් දරාස් තෙමු වගේ ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේක මේ විදිහට උඩ බලා ගන්න පුළුවන් ඔයාලට first order free shipping කියලා එකක් තියෙනවා. මං දැන් මෙන්න මේක උඩ ටච් කරගන්නවා. මේකට ගියට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. මේ ඔක්කොම ෆ්‍රී shipping. දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් අඩුවට දේවල් තියෙනවා. මේ බලන්න පුළුවන් ඔයාලට මෙතන ඩොලර්ස් වලින් තමයි පෙන්වන්නේ. ඩොලර් 7 ගණන් වලට මෙතන බඩු තියෙනවා. ඉතින් ඔයා කඩේ ගානයි මේකේ ගානයි බලලා පොඩ්ඩක් සංසන්දනය කරලා බලන්න මොකේද ගණන් අඩුම කියලා. ඒ වගේම මෙතන ඔයාලට උඩ බලා ගන්න පුළුවන් කැටගරිස් තියෙනවා. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕන. ඉතින් මෙතනින් ඔයාලට මේ ජුවලරි කියන එකට ගියාම ජුවලරි වලට අදාළ දේවල් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම shoes and accessories කියලා තියෙනවා. මෙතන ඔයාලට 768 ඉඳන් ඩොලර් එකේ ඉඳන්ම මෙන්න මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. හෝම් ඇප්ලිකේෂන් කියලා තියෙනවා. ඊට පස්සේ බියුටි මේ විදිහට මෙතන කැටගරිස් ගොඩක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට කැමති කැටගරි එකකින් ඔයාලට අවශ්‍ය භාණ්ඩය තෝරා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලා ගණන් බලලා කඩේ ගණනයි මේකේ ගණනයි බලලා ඔයාලට මෙතනින් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මං දැන් මේ විදිහට මේක එකක් උඩ ටච් කරගන්නවා. හරි මේකට ගියට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේකේ ප්‍රයිස් එක. ඒ වගේම පහළින් බලා ගන්න පුළුවන් ඔයාලට ෆ්‍රී ෂිපින් කියලා තියෙනවා. ඉතින් මේකෙන් සාමාන්‍යයෙන් මං බඩු, මේකෙන් මම ඕඩර් දාලාම නෑ. සාමාන්‍යයෙන් මං හොයලා බලපු විදියට මාසයක් විතර යනවා මේකෙන් භාණ්ඩයක් අපි ඕඩර් කරාට පස්සේ ගෙදරට එන්න. ඒ වගේම මේකේ කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම නෑ. ඔයාගේ කාඩ් එකෙන් ඉස්සෙල්ලාම සල්ලි ගෙවලා ඉන්න ඕන. මේ විදිහට ඔයාගේ ඕඩර් එකට ගියට පස්සේ පල්ලෙහාන් බලා ගන්න පුළුවන් ස්ටාර්ට් ඕඩර් කියලා එකක් තියෙනවා. මං දැන් මේක උඩ ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ ඩීටේල්ස් ටික තමයි මෙතන ඇඩ් කරන්න වෙන්නේ. ඔයාගේ නම, ෆෝන් නම්බර් එක, මෙන්න මේ විස්තර ටික තමයි නෝමලි ඇඩ් කරන්න තියෙන්නේ. මම මේක ගැන කියලා දෙන්න යන්නේ නෑ, වීඩියෝ එක දික් වෙන නිසා. ඉතින් මෙතනින් ඔයාගේ විස්තර ටික ඇඩ් කරගෙන ඔයාගේ කාඩ් එක ඇඩ් කරගෙන ඔයාට මේකෙන් මෙන්න මේ විදිහට ඕඩර්ස් දාන්න පුළුවන්. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන shipping free කියලා පෙන්නනවා ටෝටල් එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ටික දවසක් තියෙ මේ ඔෆර් එක ෆ්‍රී ෂිපින් එක. ඉතින් ඔයාටත් අවශ්‍ය භාණ්ඩයක් තියෙනවා නම් මේකෙන් මෙන්න මේ විදිහට අඩුවට ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඉතින් කරන් තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. කැමති කෙනෙක්ට පුළුවන් ඕන නම් මේකෙන් ඕඩර් එකක් දාන්න. අදට වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.